එන්න අපිත් එක්ක කුරුසපල්ලි යමු. සෙනසුරාදා උදෙන්ම අපි ලෑස්ති වෙලා කැම්පස් එකට ගියේ කැම්පස් එකේ වැඩ ටිකක් කරගන්න. ඒ ටික කරගෙන එළියට එද්දි අපි දැක්ක අක්කා කෙනෙකුයි අයියා කෙනෙකුයි කරන බිස්නස් එකක්. ඒගොල්ලෝ තැනින් තැනට යනවා කියලා තමා කිව්වේ. ඒකේ ලාවා කේක්, බ්‍රවුනීස් වගේ එක එක ජාති ඒවා තිබ්බා. ඒ හැම එකක්ම 150 250 අතර තමා වුණේ. අපි එතනින් ලාවා කේක් එකකුයි කොෆි නට් එකකුයි චොකෝ ටබ් එකකුයි ගත්තා. ඒ හැම එකක්ම හොඳට රසට තිබ්බා. ඊට පස්සේ අපි කුරුසපල්ලි යන්න ලෑස්ති වුණා. අපි එහෙට යද්දි ටිකක් රෑ වුණා. මට පල්ලිය ඇතුලේ නම් වීඩියෝස් ගන්න බැරි වුණා. මං ඒක නිසා එළියෙන් පොඩි පොඩි වීඩියෝස් ටිකක් ගත්තා. මං යන්න හරි ආස කරන තැනක්. මං ගිහිල්ලා ප්‍රාර්ථනා කරපු හැම දෙයක්ම වගේ මට මේ වෙද්දි ලැබිලා තියෙනවා. ඊට පස්සේ අපි ගියේ බීච් එක පැත්තට. මේ ඉන්නේ අපේ සෙට් එක. මං මෙන්න මේ ගේම් එක ප්ලේ කරලා ටෙඩි එකකුත් වින් කරා. ඔන්න ඔහොමයි අපේ එදා දවස ගෙවුනේ..